කොයිකා අතර ජනප්‍රිය වැල්පෙනෙල වාජීකරණ ගුණ ඇති ඖෂධයකි. වාජීකරණය යනු කුමක්ද? පැරැන්නන් සඳහන් කරන ආකාරයට වාජී අනු අශ්වයයි. උපරිම ලිංගික ශක්තිය ඇති සතුන් අතර ප්‍රමුඛත්වයේ හිමිවන්නේ අශ්වයින්ට. අශ්වයින්ට මෙන් උපරිම ලිංගික ශක්තිය තියෙන හැකියාවට අපි වාජීකරණය කියලා හඳුන්වනවා. අශ්වයින්ට මෙන් උපරිම ලිංගික ශක්තියක් ඇති කර ගැනීමට වැල්පෙනෙල ආහාරයට ගැනීමෙන් අපට හැකි වෙනවා. පිරිමින්ගේ වගේම කාන්තාවන්ගේ කාම ආශාවන් වැඩි කරන ආහාරයක් තමයි වැල්පෙනෙල. හන්දිපත්‍රුදාව හා මහන්සිය නැති කරන ගුණයක් වැල්පෙනෙල වලට පවතිනවා. ආතරයිටිස් රෝගීන්ට සහනදායී ඖෂධයක්. ආහාර රුචිය වර්ධනය කරනවා. ආහාර ජීර්ණ පද්ධතිය බොහෝමයක් රෝග තත්ත්වයන් සමනය කරනවා. මලබද්ධය දුරු කරනවා. වැල්පෙනෙල නිතර ආහාරයට ගැනීමෙන් සම පැහැපත් කර නිරෝගී ලස්සන සමක් ලබා දෙනවා. හිසකෙස් නිරෝගීව වර්ධනය කරනවා. හිස්වරි මර්ධනය කරනවා. අකලට හිසකෙස් පැසීම මර්ධනය කරන්නටත් වැල්පෙනෙල වලට මහත් බලයක් තියෙනවා. සර්ප විෂ නසන්නත්, පීනස් රෝග පාලනයටත්, අතිසාරය, පාචන රෝග පාලනයටත්, දියවැඩියාව පාලනයටත් මේ ඉතා හොඳ ඖෂධයක්. ඒ වගේම වැල්පෙනෙල ස්නායු ශක්තිමත් කරන ආහාරයකි. හර්නියා ප්‍රතිකාර සඳහාත් වැල්පෙනෙල යොදා ගන්නවා. මෙම වැල්පෙනෙල ආහාරයට ගැනීමෙන් අපට ලැබෙන ගුණ පිළිබඳ දැන් ඔබ දැනුවත්. එහෙනම් අපි මෙතරම් ගුණපිරි වැල්පෙනෙල සම්බෝලය පිළියෙල කරන ආකාරය දැක්වෙන වීඩියෝ එක හා සම්බන්ධ වෙමු. මගේ YouTube නාලිකාවට ආරාධනෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කාන්තා පිරිමි දෙපක්ෂයටම වජීකරණ ශක්තිය වැඩි කරන නිවසේදී සාදා ගන්නා පෙනෙන සම්බෝලය හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් දැන් අපි බලමු සම්බෝලය හදා ගන්න ආකාරය. මෙන්න මේ ආකාරයෙන් දණ්ඩෙන් කොළ ටික ඉවත් කරගන්න. කාන්තාවන්ගේ නිතරම කොණ්ඩේ යනවා, ඉස්සොරි තියනවා. ඉතින් මේ පෙනල කොළ සම්බෝලය සතියේ දෙපාරක් තුන් පාරක් කනවා නම් ගොඩාක් මේක අපේ ශරීරයට ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම හිස්වරි මර්ධනයට, මලබදය දුරු කරන්න පුළුවන්, මේ ආතරයිටිස් රෝගීන්ගේ වේදනාව දුරු කරගන්න පුළුවන්. මේ ආකාරයෙන් ලුණු දාලා දෙපාරක් තුන් පාරක් සෝද ගන්න. මොකද අනිවාර්යෙන් අපි මොන දේ ආහාරයට ගත්තත් මේ වගේ පිටිමකුණෝ ඉන්නවා, කුමීන් ඉන්නවා. ඒ හන්ද අනිවාර්යෙන් දෙපාරක් විතර සෝද ගන්න ඕනේ. ඒක අනිවාර්ය විය යුත්තක්. ඇත්තටම අපේ ආහාර වලින් මේවා බැහැර වෙලා තියෙන්නේ. ඔයාලා මේක නිතර නිතර ආහාරයට ගන්න. මෙන්න මේ ආකාරයෙන් හොඳින් සෝද ගන්න. අමතක කරන්න එපා මේක හොඳින් මීක ගන්න. මොකද නැත්තම් මේකේ වතුර ගතිය තියෙනකොට සෙවල ගතියක් තියෙනවා. එතකොට මේ සම්බෝලේ හරිම රස එන්නේ නැහැ. දැන් මේකට රතු ලුණු අවශ්‍ය වෙනවා, දෙහි අවශ්‍ය වෙනවා, අමු මිරිස්, ගාගතු පොල්, ගම් මිරිස්, ලුණු අවශ්‍ය වෙනවා. දැන් මේ ආකාරයෙන් කපා ගන්න. දැන් මම මේක හීනියට කපා ගන්නවා. ඔයාලට මේක කැඳ වශයෙන් ගන්නත් පුළුවන්, සම්බෝලයක් වශයෙන් ගන්නත් පුළුවන්. මේක ඇත්තටම මේ සර්ප විසටත් ගොඩාක් හොඳ ඖෂධයක්. මම දැන් කොළ ටික ලියාගෙන ඉවරයි. දැන් මම අමු මිරිස් හීනියට කපා ගන්නවා. ටිකත් මේ කපාගත්තු කොළ ටිකට දාගන්න. මම අද රතු ලුණු තමයි ගන්නෙ. රතු ලුණු ගෙඩි 4-5ක් දාගන්න. ඇත්තටම දවසට රතු ලුණු ගෙඩියක් ආහාරයට ගන්නවා නම් පීනිස රෝගයට ගොඩක් හොඳයි. ඇස් පීනීමට ගොඩක් හොඳයි. මේ ආකාරයෙන් රතු ලුණු ටික සිහින්ව ලියා ගන්න. කපාගත්තු ටික කොළ ටිකට දාගන්න.
ලුණු තමාගේ රස අනුව දාගන්න. මම අද ගම්මිරිස් ටිකක් නම් වැඩියෙන් දාගන්නවා. ඔයාලට කැමති ආකාරයෙන් දාගන්න පුළුවන්. පොළුත් මම අද ටිකක් වැඩියෙන් දාගන්නේ. අද නම් මම දෙහි බෑවක් දාගන්නවා. මොකද මේකේ දෙහි රසට මේ අමුතු රසයක් එනවා. දෙහි වැඩි වුණාම දැන් මම මේ කොළ ටික හොඳින් අනා ගන්නවා. දැන් මගේ සම්බෝලේ හදාගෙන ඉවරයි. නැවතත් අලුත් වීඩියෝකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.